අදත් සීතලට දිය වෙන්න ඉඩ දෙමුද? පාර අයිනේ අසරණව ගැහෙමින් හිටපු මේ පුංචි පැටියව දැක්කම මගේ හදවත නතර වුණා. මේ වගේ අහිංසකයෙක් කොහොමද මෙහෙම තනි කළේ? සිරුරේ උෂ්ණත්වය වේගයෙන් අඩු වෙලා ජීවිතයත් මරණයත් අතර සටනක. ඒත් අපි උත්සාහය අත්හැරියේ නෑ. පළමු වතාවට එයාගේ ඇස් දෙක ඇරලා බලද්දි මට දැනුනේ මුළු ලෝකේම දිනුවා වගේ හැඟීමක්. එයාට ඕන වුණේ පොඩි ආදරයක් විතරයි. පිරිසිදු කරලා කෑම ටිකක් දීලා ආදරය පිරුණු උණුසුම් තැනක් එයාට ලැබුණා. අද එයා හරිම සතුටින්. අපිට පුළුවන් හැම වෙලාවකම මෙහෙම අහිංසක ජීවිතවලට සෙවණක් වෙමු. ඔයාලගේ ආදරය මේ ලෝකය ලස්සන කරයි.